හරි. අපි අද බලමු B ගියර් එකේ කොහොමද වාහනේ කන්ට්‍රෝල් කරගෙන යන්නේ කියලා. B ගියර් එකේ කොහොමද අපි වාහනේ අරන් යන්නේ කියලා. එතකොට කලින් වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවොත් ඔයගොල්ලන්ට මතකයි ඒකේ අපි D කියන ගියර් එකේ ඩ්‍රයිව් කියන ගියර් එකේ අපිට ගිහිල්ලා පැඩල් ෂිෆ්ටර්ස් පාවිච්චි කරලා අපිට රීජනරේටිව් බ්‍රේකින් අඩු වැඩි කරලා කන්ට්‍රෝල් කරන්න පුළුවන් පැඩල් ෂිෆ්ටර්ස් වලින්. එතකොට ඒක හැබැයි ටෙම්පරරි තමයි ඔන් වෙන්නේ D මොඩ් එකේදී ඩ්‍රයිව් කියන මොඩ් එකේදී. ඒ වුණාට මේ B කියන ගියර් එකේදී ඒක මේ ෆුල් ටයිම් වැඩ කරනවා. අරගේ වගේ පොඩි වෙලාවක් තිබිලා ඔෆ් වෙන්නේ නැහැ. B ගියර් එක දාලා තියෙනකන් B ගියර් එක දාලා තියෙනකන් හැම වෙලාවෙම රීජනරේටිව් බ්‍රේකින් කියන එක ඔන් වෙලා තියෙන්නේ. දැන් මේ B මොඩ් එකට මම දාලා තියෙන්නේ. දැන් ගලගෙදර පල්ලේ තමයි මම මේ දැන් ඉන්නේ. B මොඩ් එකේ ඉතින් ෆුල් ටයිම් ඔන් වෙන එක තමයි ලොකුම වාසිය තියෙන්නේ. එතකොට වාහනේ සෑහෙන්න කන්ට්‍රෝල් වෙනවා. දැන් මේ පල්ලමේ යද්දි බ්‍රේක් එක පාගන්න නැති තරම් මම මේ දැන් ඇක්සලරේටර් එක පාගලා අතෑරිය ගමන් නිකන් වාහනේ බ්‍රේක් වෙනවා වගේ ෆීල් වෙනවා. සහ මේකෙදි බැටරිය චාර්ජ් වෙනවා. මොකද මේකේ මෝටර්ස් දෙකක් තියෙන්නේ. මෝටර්ස් දෙකක් තියෙන්නේ. එක මෝටරයකින් දැන් මේ දැන් අපි ඇක්සලරේටර් පාගලා අතෑරියම මේ වගේ ලොකුවට පේන ඔයගොල්ලන්ට දැන් චාර්ජ් වෙනවා කියලා. ඇක්සලරේටර් පාගලා අතෑරියට පස්සේ එතකොට දැන් මේ B කියන ගියර් එක ඇත්තටම ඉස්සර වාහනවලත් තිබ්බා. සහ මැනුවල් වාහනවල අපි දැන් ලොකු ගියර්ස් වලට දාලා පල්ලම් බස්සනවා. මොකද මේ බ්‍රේක් පැඩ්ස් පාවිච්චි කරන එක අඩු කරගන්න. මේ දැන් ඊට පස්සේ පරණ වෙසල් එකෙත් ඕක L කියන ගියර් එක ආවේ. L කියන ගියර් එකේ එයා ෆුල් ටයිම් හැබැයි එන්ජින් එක ඔන් වෙලා තිබ්බ පරණ වෙසල් එකේ. ඒකලා එන්ජින් බ්‍රේකින් එක ඒ L කියන ගියර් එකෙන් එයා වාහනේ කන්ට්‍රෝල් කරනවා. ඒ වුණාට දැන් අලුත් වාහනවල දැන් මේ Honda EHEV මොඩල් වල මෝටර්ස් දෙකෙන් එක මෝටර එකක් බැටරි චාර්ජ් කරන්න පාවිච්චි කරනවා. එතකොට එයා ඒ පල්ලමේ එන රීජනරේටිව් බ්‍රේකින් එක හරහා වාහනේ ස්ලෝ කරන්නේදී එන එනර්ජි එක එයා බැටරි චාර්ජ් කරන්න පාවිච්චි කරනවා. මේකේ වාසිය තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ වගේ ඩිස්ක් බ්‍රේක් තියෙන්නේ. ඒකට මොන බ්‍රේක් තිබ්බත් ඒකේ අපි ගොඩාක් කකුල බ්‍රේක් එකේ පාග ගියොත් එහෙම එතන ෆ්‍රික්ෂන් එක නැත්නම් ඝර්ෂණය නිසා හටගන්න තාපය හේතු කොටගෙන සමහරකට බ්‍රේක් බයින් වෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම බ්‍රේක් අල්ලන්න නැතුව යනවා. මේ මොකද ඒක අලුත් වාහනද පරණ වාහනද කියලා නැහැ. වැඩිපුර බ්‍රේක් එක පාවිච්චි කරොත් එහෙම ඕන වෙලාවක ඒ වගේ බ්‍රේක් බයින් වෙලා ලොකු අනතුරක් වෙන්න පුළුවන්. දැන් මේ ළඟදිත් අර බස් අනතුරක් වුණා ඔයගොල්ලෝ දන්නවා. ඒකෙතිත් පරීක්ෂණ වාර්තාවෙත් දාලා තිබ්බා එක හේතුවක් කියලා ඒ බස් එකේ ගොඩක් ඒ ඩ්‍රයිව් කරපු පුද්ගලයා මේ බ්‍රේක් එක පාගලා ගිහිල්ලා තියෙනවා කියලා. එතකොට මේ බ්‍රේක් නැති වෙන්නත් ඒ ඇක්සිඩන්ට් එක වෙන්න හේතුවක් ඇති. ඒකින්ද අලුත්ද පරණද කියලා නැහැ. බ්‍රේක් එක වැඩිපුර පල්ලමක විශේෂයෙන් පාවිච්චි කරොත් එහෙම බ්‍රේක් ඇතිලිලා ඒ කියන්නේ රත් වෙලා ලොකු අනතුරක් වෙන්න පුළුවන් බ්‍රේක් බයින් වෙලා. ඒකින්ද මේ දැන් මේ B වගේ ගියර් එකක් ඇත්තටම දැන් මේ දීලා තියෙන්නේ ඒකටයි. එතකොට ඒ වගේ ඔප්ෂන් එකක් තියෙද්දි අපි ඒ වගේ අනතුරක් කරගන්න එක අපරාධේ. මේක අපි දාගන්න ඕන G shift එකේ පොඩි බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ඔබලා තමයි D ගියර් එකේ ඩ්‍රයිව් එකේ ඉන්න ගමන් B ගියර් එකට දාගන්නේ. එතකොට මේක B ගියර් එකකින් අනකින් වැඩ තුනක් වෙනවා පල්ලම් වල. එකක් ඇවිල්ලා මේ බ්‍රේක් එක පාවිච්චි කරන ෆ්‍රීකවන්සි එක අඩු වෙනවා. ඒකින්ද බ්‍රේක් පෑඩ්ස් ගෙවෙන එක අඩු වෙනවා මේ වාහනේ. ඊට පස්සේ අර වගේ ලොකු අනතුරක් වළක්ව ගන්න පුළුවන් බ්‍රේක් පෑඩ් රත් වෙලා වෙන්න පුළුවන් ලොකු අනතුරක් වළක්ව ගන්න පුළුවන් බ්‍රේක් අල්ලන්න නැති වෙලා මේ B එකේ යද්දි. සහ තුන්වෙනි වාසිය තමයි මේකේ අර බැටරි චාර්ජ් වෙනවා කීරණික එනර්ජි ට්‍රාන්ස්ෆර් කරනවා යා මෝටරේ හරහා බැටරි චාර්ජ් කරන්න. එතකොට පල්ලම ඉවරලා ඔයගොල්ලෝ තැන්න යද්දි වැඩිපුර ප්‍රමාණයක් EV මොඩ් එකේ ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඒක ඇත්තටම මේ හොඳ ඔප්ෂන් එකක්. එතකොට මේ වැඩ තුනම වෙනවා B ගියර් එකේ ලොකු පල්ලමක් බස්සද්දි. දැන් අපි සෑහෙන වෙලාවක් B ගියර් එකේ ආවා. අපි දැන් බලමු බැටරිය කොච්චර චාර්ජ් වෙලා තියෙනවද කියලා මේ මෙනු එකට ගිහිල්ලා. දැන් ඔයාලට පේනවා බැටරිය ෆුල් චාර්ජ් වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් හයිබ්‍රිඩ් වාහනවල බැටරියක් සාමාන්‍යයෙන් තැන්නේ අපි යද්දි තනිතලා පාරක යද්දි ෆුල් චාර්ජ් වෙන්නේ නැහැ. සහ සම්පූර්ණයෙන් බහින්නෙත් නැහැ. එයා සාමාන්‍යයෙන් 2080 රේන්ජ් එකේ මේන්ටේන් කරනවා. එතකොට මේ වගේ පල්ලමක ගියොත් තමයි සාමාන්‍යයෙන් හයිබ්‍රිඩ් බැටරිය ෆුල් චාර්ජ් වෙන්නේ. ඒකින්ද සමහර කට්ටිය දාලා තිබ්බ අර තනිතලා පාරේ යද්දි ඇයි බැටරි ෆුල් චාර්ජ් වෙන්නේ නැත්තේ කියලා. ඒක එහෙම වෙන්නේ නැහැ. ඒක බැටරි ප්‍රශ්නයක් නෙමෙයි. මේ වගේ පල්ලම් වල ගියාම තමයි රීජනරේටිව් බ්‍රේකින් එක යූස් වෙලා බැටරිය ෆුල් චාර්ජ් වෙන්නේ.
එතකොට ඕගොල්ලෝ දන්නා ෆෝන් බැටරියක් වුණත් සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ 2080 රේන්ජ් එකේ තමයි හොඳ කියලා. කියන්නේ 80ට වඩා charge කරන්න, ඒ කියන්නේ charge කරන්න පුළුවන් but 80ට එහා charge කරන්නත් හොඳ නැහැ. ඔබ එපා සහ 20ට වඩා බස්සන්නත් එපා කියලා තමයි ෆෝන් බැටරි සහ ලැප්ටොප් බැටරි වලටත් රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඒ සේම් තියරි එක තමයි හයිබ්‍රිඩ් බැටරි වලටත් එන්නේ. ඉතින් එයා normal අපි සිටි ඩ්‍රයිවිං කරද්දි කවදාකවත් බැටරි ෆුල් charge වෙන්නේ නැහැ. සහ කටු බින්දුවටම බහින්නෙත් නැහැ. මේ මොඩ් එක දාගෙන ගියොත් ඔයගොල්ලන්ට සාමාන්‍ය සිටි ඩ්‍රයිව් එකේ යද්දි බලා ගන්න පුළුවන්. ඒතර මේ වගේ පල්ලම් වල යද්දි මේ වගේ ෆුල් බැටරි charge වෙනවා. මේ ඒකත් ගැටලුවක් නෙමෙයි. මොකද එයා ගානට ඒක charge discharge වෙලා ගානට බැටරි එක මැනේජ් කරනවා. එතකොට B මොඩ් එකේදී එතකොට මේ වගේ රීජෙනරේටිව් බ්‍රේකින් හරහා බැටරිය ෆුල් charge කරගන්න පුළුවන්. සහ එතකොට EV මොඩ් එකේ සෑහෙන දුරක් පල්ලම ඉවරනට පස්සේ තැන් ඉඳලා පාරේ සෑහෙන දුරක් EV මොඩ් එකේ යන්න පුළුවන්. එතකොට ඕක තමයි මට මේ පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් එක මට කියන්න ඕනේ උනේ. වාහනේ සෑහෙන්න කන්ට්‍රෝල් වෙනවා. දැන් ඔන්න පල්ලම ඉවරයි. ඒකින්ද මම දැන් B මොඩ් එකේ ඉඳලා D මොඩ් එකට මේ දාගන්න පුළුවන්. එතකොට තව වීඩියෝ එකක් දාලා තිබ්බා මේ එක UK සයිට් එකම Honda සයිට් එකක් හැබැයි ඒකේ විතරක් දාලා තිබ්බා B ගිය එක නිකන් සිටි ඩ්‍රයිවිං වලත් යූස් කරන්න පුළුවන් කියලා. හැබැයි මම මේ B ගිය එකේ එක්ස්පීරියන්ස් කරලා බැලුවා ඒක එච්චර මට නම් ඒක එච්චර එෆිෂන්ට් කියලා තේරුන්නේ නැහැ. මොකද ඒක එක වීඩියෝ එකක් විතරයි මම දැක්කේ ඇත්තටම. මොකද Honda මැනුවල් එකෙත් කියලා තියෙන්නේ B කියන ගිය එක පාවිච්චි කරන්න කියලා පල්ලම් වල යද්දි රීජනරල් බ්‍රේකින් එක අවශ්‍ය තැන් වලට. මොකද ඔයගොල්ලන්ට D එකේ ඇත්තටම රීජනරල් බ්‍රේකින් ඕන නම් අර මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ ටෙම්පරරි ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ තැන්නේ ඔයගොල්ලෝ ගිහිල්ලා හිතන්නකෝ තැන්න ගිහිල්ලා මොකක් හරි පොඩි පල්ලමක වංගුවක් වගේ තියෙනවා නම් ඔයාලට ටෙම්පරරි B ගිය එකට දාන්න නැතුව පැල් ශිෆ්ටර්ස් හරහා ඔයගොල්ලන්ට රීජනරල් බ්‍රේකින් ඇප්ලයි කරගන්න පුළුවන්. ඒ වුණාට මේ ෆුල් ටයිම් ඕනේ නම් ෆුල් ටයිම් ඕන නම් මේ අවශ්‍ය වෙන්නේ B කියන ගිය එක දාගෙන තමයි ෆුල් ටයිම් දාගෙන යන්න පුළුවන් ලොකු පල්ලම් වල යද්දි. ඒකට පරණ වීඩියෝ එකක් බලන්න. ඒකේ කියනවා මම කියලා දෙනවා කොහොමද D මොඩ් එකේ ටෙම්පරරි රීජනරේටිව් බ්‍රේකින් ඇප්ලයි කරගන්න කියලා. එතකොට මේ ඒක ඕගොල්ලෝම එක්ස්පීරියන්ස් කරලා බලන්න. මට නම් ඇත්තටම එක්ස්පීරියන්ස් කරලා මට ලොකුවට ෆුවල් සේවින් එකක් ආවෙත් නැහැ නිකන් සිටි ඩ්‍රයිවිං වල B ගිය එක යන එකේ. හැබැයි මේ පල්ලම් වල යද්දි විශේෂයෙන් කඩුවන්නාව මේ ගලගෙදර වගේ පල්ලමක යද්දි නම් නූරෙලිය හරි මේකේ මේ මෝටර්ස් දෙක හරහා සෑහෙන්න මේ අර මෝටරකින් එයා රීජනරේටිව් බ්‍රේකින් එක පාවිච්චි කරලා බැටරිය charge කරනවා සහ වාහනේ සෑහෙන්න හොඳට කන්ට්‍රෝල් වෙනවා අපි බ්‍රේක් එක පාගා කන්ට්‍රෝල් කරනවට වඩා. එතකොට මේකෙන් මේ බ්‍රේක් එක පාගන්න එපා කියලා කියනව නෙමෙයි. මේ පල්ලමේ යද්දිම සමහරක් වෙලාවට ඔයාලට වාහනේ සම්පූර්ණයෙන් නවත්ත ගන්න ඕන නම් බ්‍රේක් එක කියන්නේ normal traditional hydraulic brake එක පාවිච්චි කරන්න වෙයි. but 180ක් විතර වගේ බ්‍රේක් එක මේ පාගන එක අඩු වෙනවා. මේ පල්ලමල ඇතිතුර වාහනේ සම්පූර්ණයෙන්ම කන්ට්‍රෝල් එන්වාරන්මන්ට් එක තමයි යන්නේ. අනිත් එක එන්ජින් එක ඔන්න එන්නේ නැති හින්දා මේ ස්මූත් විදියට පල්ලම් බස්සන්න පුළුවන්. ඔයගොල්ලෝගේ පොකට් එකටත් හොඳයි. අර මම කලින් කිව්වා වගේ මොකද මගේ බ්‍රේක් පැඩ්ස් දාන්න ගියොත් එහෙම මට ලක්ෂයෙන්වත් එහා යයි. මොකද පරණ වෙසල් එකෙත් බ්‍රේක් පැඩ් සාමාන්‍යයෙන් ජෙනුවින් දෙනවා නම් 50000ක් 70000ක් වගේ වුණා. මේකේ අනිවාර්යෙන්ම ලක්ෂයෙන් එහා යයි කොමත් ඒ සේවින් එකත් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මොකද මේ ඔප්ෂන්ස් මේ දීලා තියෙන්නේ පාවිච්චි කරන්න. නැත්තම් අපරාධෙ මෙච්චර ගාණක් ගෙවලා අපි කෝටි දෙකක් විතර වියදම් කරලා වෙසල් CRV වගේ අරගෙන මේ වගේ ඔප්ෂන්ස් තියෙනවා නම් ඒව පාවිච්චි කරන්නේ නැතුව කරන එක අපරාධෙ. මොකද ලොකු අනතුරක් වෙන්නත් පුළුවන් මේ ඔප්ෂන්ස් තියාගෙන සේෆ්ටි ඔප්ෂන්ස් තියාගෙන වාහනවල අලුත් වාහනවල මේ සමහර කට්ටිය නිකන් වාහන D මොඩ් එකේ කියන්නේ ඩ්‍රයිව් කරනවා සහ බ්‍රේක් කරනවා විතරයි. ඒනොට මේ වගේ අලුත් ඔප්ෂන් අපි පේ කරලා ගත්තේ ඒවා. ඉතින් ඒකින් හින්දා ඒ වගේ මේ ඔප්ෂන්ස් පාවිච්චි කරන්න කියලා රෙකමන්ඩ් කරනවා. මම ඉස්සරහටත් මේ වගේ තව වීඩියෝ දාන්නම් මේ වාහනේ තියෙන මේ අලුත් ඔප්ෂන් සම්බන්ධව. එතකොට ওই ටික තමයි මට ඇත්තටම කියන්න ඕනුනේ B මොඩ් එකේ කොහොමද අපි රීජනරේටිව් බ්‍රේකින් පාවිච්චි කරලා වාහනේ කන්ට්‍රෝල් කරන් යන්නේ කියලා. එතකොට පැඩල් ෂිෆ්ටර්ස් වලින් අපිට කරන්න පුළුවන් මේකෙදිත් අර කලින් මං D මොඩ් එකේදී පෙන්නවා වගේම කොච්චර දුරට රීජනරේටිව් බ්‍රේකින් එක කොච්චර ෆෝස් එකකින් ඇප්ලයි වෙන්න ඕනද කියන එක පැඩල් ෂිෆ්ටර්ස් වලින් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් දාපු ගමන් B ගිය එකට එයා ඊතල ඔක්කොමත් එක තමයි ඔන් වෙන්නේ. දැන් පේනවා B මොඩ් එකට දාපු ගමන් අර B කියලා ඊතල පහක් පල්ලෙහාට පෙන්වනවා. ඒකින් තමයි එයා ඔන් වෙන්නේ ඔටෝමැටිකලි. B එකට දාපු ගමන් එතකොට දකුණත පැත්තේ ප්ලස් කියන පැඩල් ෂිෆ්ට් එකෙන් අපිට ඒ රීජනරල් බ්‍රේකින් එකේ ෆෝස් එක අඩු කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා එක කට්ටයි තියෙන්නේ. එතකොට ඒ කියන්නේ ෆෝස් එක අඩු වෙලා ඒ කියන්නේ බ්‍රේක් එක වදිනවා අඩුයි. එතකොට මයිනස් පැත්තේ ඒ කියන්නේ වම් අත පැත්තේ මයිනස් පැඩල් ෂිෆ්ට් එකේ බොත් එහෙම මේ එන්ජින් බ්‍රේකින් මේ රීජනරල් බ්‍රේකින් එකේ ෆෝස් එක මේ වැඩි වෙනවා. කියන්නේ වැඩිපුර
වානේ ස්ලෝ වෙනවා සහ චාර්ජ් වීමත් වැඩි. එතකොට ඔන්න දැන් පල්ලම ඉවරයි. දැන් මම ඒකින්ද D mode එකට දාගන්නවා B mode එකේ ඉඳලා. එතකොට B mode එකේ ඉඳලා D mode එකට දාද්දි ආයි බටන් එක ඔබන්න ඕනේ නෑ අර gear lever එකේ තියෙන. gear lever එකේ තියෙන. එතකොට D එකේ ඉඳලා B එකට දාගද්දි තමයි බටන් එක ඔබන්න ඕන. එතකොට මම අර කලින් කිව්වා වගේ මම සමරයක් කිව්වොත් එම D එකේයි B කියන එකේ දෙකේම regional braking පාවිච්චි කරන්න පුළුවන් paddle shifters වලින්. ඒකට දෙකේ වෙනස තමයි D mode එකේදී අපිට temporary enable වෙන්නේ. full time on වෙන්නේ නැහැ. එතකොට තැන්න යද්දි මොකක් හරි අවශ්‍ය වුණොත් ඒකෙන් on කරගන්න පුළුවන්. B mode එකේ යද්දි එයා full time මේ වැඩ කරනවා regional braking එකේ. එතකොට අපිට paddle shifter සරහා අපිට අඩු වැඩි කරගෙන යන්න පුළුවන්. මේ සම්බන්ධව මොනවාරි ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න සහ මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් මම ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්ද subscribe කරලා තියාගන්න channel එක like එකකුත් දාන්න. බොහොම ස්තුතියි.